පුතේ මේ වැඩ ටික ඉවර වෙලා යන්ඩ බෑද? අනේ මට නම් බෑ තාත්තේ ඔයා ඕන්නම් කරගන්න. හරි එහෙනම් ඔයා යන්නකෝ. පව් තාත්තා දැන් තාම වැඩ කරනවා ඇතිනේ. අපරාධෙ මට ඉන්න තමයි තිබ්බේ සෙල්ලම් කරන්න යන්නේ නැතුව. ආ තාත්තේ වැඩේ කරලා ඉවරයිද? ඔව් පුතේ. ආ කරා නම් තාත්තේ කමක් නෑ. සෝරි තාත්තේ මං තාත්තා ඉන්න කිව්වට ගිය එක මට සමා වෙන්න තාත්තේ. කමක් නෑ පුතේ ඔයවා වයසෙදි ඔහොම තමයි ඉතින්..